පණ බේර ගන්න ඕන නම් කවදාවත් මේ පාරවල් වල නම් වාහන එලවන්න යන්න එපා. මේ තියෙන්නේ ලෝකේ භයානකම පාරවල් තුනක්. අංක 3. නෝර්වේ වල මේ පාර තියෙන්නේ මුහුද මැද. බලන්න ලස්සනයි වගේ පෙනුනට මුහුද සැර වුණු ගමන් ලොකු රැලි ඇවිත් වාහනේ හෝදගෙන යනවා. මේකේ යන්න නම් අමුතු ගැම්මක් තියෙන්න ඕනේ. අංක 2. චීනයේ ගල් කන්දක් හාරලා හදපු මේ උමං පාර මිනිසුන්ගේ අතින්ම හදලා ඉවර වෙච්ච එකක්. මේ පාර යනවා කියන්නේ හරියට ගල් මිනී පෙට්ටියක් ඇතුලේ යනවා වගේ වැඩක්. අංක 1. බොලිවියාවේ ඩෙත් රෝඩ් එක. එහෙම නැත්නම් මරණයේ පාර. මේක තමයි ලෝකයේ වැඩිම අනතුරු වෙන පාර. අඩි දහස් ගානක ප්‍රපාතයක් අයිනේ තියෙන මේ පටු පාරේ පොඩ්ඩක් ලිස්සුවොත් ආයේ ඉතින් සොරිම තමයි. මේ පාරවල් තුනෙන් ඔයා යන්න බයම පාර මොකක්ද? සහ ඔයා මේ වෙද්දි ගිහින් තියෙන භයානකම පාරවල් මොනවද? කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම මේකේ යන්න පුළුවන් වැඩ්ඩෙක්ව මෙන්ෂන් කරගෙන යන්න. මේ වගේ දේවල් දිගටම බලන්න මතක ඇතුව අපේ පේජ් එකත් ෆලෝ කරන්න..